මම විශ්වාස කරනවා පුතේ අද ගන්න වැඩේ පුතේ පුතේ මම විශ්වාස කරනවා පුතේ ඔයගොල්ලෝ 8.27 අඳින්න නැති කියලා අපි ඒකේ විස්තරය ලියමු රූපසටහනේ ආකාරයට ඇටෝම සකස් කොට රූපසටහනේ ආකාරයට ඇටෝම සකස් කොට රූපසටහනේ ආකාරයට ඇටෝම සකස් කොට රූපසටහනේ ආකාරයට පරිපතය සංගත කළ විට පරිපතය සංගත කළ විට පරිපතය සංගත කළ විට ඇන්න තැ හෙච්චෙද්ද දාගන්න LED උපාංගයේ දැල්වේ LED උපාංගයේ දැල්වේ රූපසටහන ආකාරයට සංගත කළ විට LED උපාංගයේ දැල්වේ මොකද සර් ඉඩ දීලා ලියන්න පුතේ රූලක් දෙක LED උපාංගයේ දැල්වේ ඉන්පසු LED උපාංගයේ LED උපාංගයේ අග්‍ර මාරුකල සම්බන්ධ කරන්න ඉන්පසු LED උපාංගයේ අග්‍ර මාරුකර සම්බන්ධ කරන්න එවිට එවිට LED උපාංගයේ එවිට LED උපාංගය නොදැල්වේ LED උපාංගය නොදැල්වේ අලුචියකට එනම් මේවා හරහාද මේවා මොකද සේ මේවා හරහාද කාර්ද පුතේ ඇහෙන්නේ නැති එක්කෙනා ඇහෙන්නේම නැති එක්කෙනා කවුද පුතේ මේවා හරහාද ධාරාව ගලා යන්නේ එක් දිශාවකට පමණි එක් දිශාවකට පමණි පුතේ අලුත් ඡේදයකට යන්න රූල කැරියක් කමන්නේ රූල කැරලා LED උපාංගයේ දිගින් වැඩි අග්‍රය දිගින් වැඩි අග්‍රය මොන අග්‍රයද පුතේ ධනාග්‍රය වැව්වා මොන අග්‍රයද ධනාග්‍රය ලෙසද ධනාග්‍රය ලෙසද මම මේක වැවටට නේ ඔයගල පොතේ දිනවන්නේ දිගින් අඩු අග්‍රය කොට අග්‍රය කියලා එහෙම කියන එක හරිය නෑ පුතේ මාත් ටිකක් කොටයින් මම එහෙම කැමති නෑ කොට අග්‍රය වෙන දිගින් අඩු අග්‍රය මොන අග්‍රයද පුතේ ඍණාග්‍රය ඕගොල්ලෝ ඍණ කියලා කොහමද ලියන්නේ ඍණ කියලා අරින් ලියනවද උසර් ලියන්න නෑ නේද ලියනවත් දන්නේ නෑ නෑනේ ඍණාග්‍රය ලෙස දැහැන්නේ ඍණාග්‍රය ලෙස දැහැන්නේ एक हारी उते अंक किए दा बिट दिए ने तूने तूना सर ओ दामु अंक तूना प्रतिरोधक
पुते सन्नायक अतुलित दारावक गलागने अन्ने ऐतिवे ना बाधा बट के ना वचने तमाय पुते मगर प्रतिरोध या खेला किया मगर देखिए अन्ने प्रतिरोध रेसिस्टेंस मैं क्या कह रहा परीक्षण के लिए प्रधान वर्षीय जोज साइमन ओम की रमात्मिया ये मात्मिया मैं क्या सुनूं निर्भर का ओम नियम है कोड़ा दाह वर्ष दिखने का ना उसने आते आने को बहुत ही सारे नेतो पत्र में सामने क्या तुलना कराया दारा वे दिखल कर बुआत रहता आलू में सोना पाती कभी कोमा देखने का लप्पे का कोई तेरना आज बी समान है आईआर का समीकरण है तेरे यार घरों की दिमाग किधर प्रतिरोध है मानिन ने ओम किया संकेत है आज प्रतिरोध है अतिकरण ना पुलवा उपांग बलट किया ना वहां मनोवाद प्रतिरोधक මොනවද කියන්නේ ප්‍රතිරෝධක රෙසිස්ටර්ස් ඔය රෙසිස්ටර්ස් ගැන තමයි මෙතෙන්දි කතා කරන්නේ තේරුණාද පුතේ පසිඳු 123 පිටුවේ තද කළු පාටින් තියෙනවා හරි නැද ඡේදයක් තියෙනවා කියන්න පුතේ ඒක प्राक्टिकल काबन बलो परपति अटैदशम देखे वीलिकोश देखा स्विचा एलईडी उपांग्या मेद्यन दीन आर बैटरी वाले मेद दिन काबन दी मुड़ी मेक काबन दीलाको बल एलईडी उपांगे आलोक काबन देखा तुण काबन वेड़ी पुते बल्बे दीप्ति अड़वेन बल्बे दीप्ति अड़े गमन कर बाधा वक्की बाध प्रतिरोधे वेड़वेन करंटे अड़ प्रतिरोधे वेड़वेन करंटे अड़ प्रतिरोधे अड़वे अड़वे करंटे प्रमाण वेड़ना करंटे हृदय तब एक हरे आप अत कटना मट लबन सती मेहमे आखीतना बुद्धि मट पड़ी मेहमे आखीतना लबन सती लबन सती अट मारे कंकरण विना इतना विना मास्टर गाइड एक है भाई वीडियो का अपलोड करने हैं नहीं पुते नहीं है वीडियो का अपलोड करने हैं ओ इधर कोटे पार्किंग स्टेशन देखा मुगान ना ला इलाके के मास्टर का डेरा इतना तो मुगान गान ना इक्के नोट में वीडियो का अपलोड करना पुते हरे ये ना लास्ट लाइन बढ़ा लाभन साथी बढ़ा किन्हीं तादाद करके ने बढ़ा बड़ी पुरे वेला आवाज करने हमार नहीं नहीं साप करने वगे है ना साप करने वगे है ना හරි ඔන්න අපි ලියනවා විද්‍යුත් ධාරාව ගමන් කිරීමට විද්‍යුත් ධාරාව ගමන් කිරීමට ඇතිවන බාධාව වෙන පාටකට යන්න පුතේ ප්‍රතිරෝධය ලෙස හැඳින්වේ පරණ පාඩේ ප්‍රතිරෝධය ලෙස හැඳින්වේ अलुच्छेद
ප්‍රතිරෝධය මනිනු ලබන්නේ ප්‍රතිරෝධය මනිනු ලබන්නේ ප්‍රතිරෝධය මනිනු ලබන්නේ වෙන පාඩකට යන්න සිංහල අකුරෙන් ලියන්නේ ඕ යන්න අල්මා යන්න ඕම් අම්මා යසංග ලැබුස් පෙට්ටියට එයි ඕම් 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 සංකේතය මම ලියලා පෙන්නන්නද මේක පොඩ්ඩක් කැතයි වගේ මම කියන්නේ ඔන්න සංකේතය ඒක ඇතයි ඉන්නේ ඕම් ඒකත් පාට පෑනකින්ද ලියන්න ඕනේ एक आप पाठ पहने तो मैं लिया नॉन बुते हरे हरे एक आप इवर है आलू चेदे क्या नाम है ප්‍රතිරෝධය සාමාන්‍ය පාටි ඇති කරවිය හැකි ප්‍රතිරෝධය ඇති කරවිය හැකි උපාංග ප්‍රතිරෝධය ඇති කරවිය හැකි උපාංග වෙන පාඩකට ප්‍රතිරෝධක ප්‍රතිරෝධක ලෙස හැඳින්වේ ප්‍රතිරෝධක ලෙස හැඳින්වේ පරණ පාටි පුතේ A B स्थाने कार्बन कूरु ක්‍රමයෙන් වැඩිවන ලෙසට තබා ක්‍රමයෙන් වැඩිවන ලෙසට තබා ඈ මොකද පුතේ ලෙසට ක්‍රමයෙන් වැඩිවන ලෙසට තබා මයික් ඕෆ් කරන්න एक एक अवस्था वेदी एक एक अवस्था वेदी एलईडी उपांगई एलईडी उपांगई ආලෝකය නිරීක්ෂණය කරන්න LED උපාංගයේ
ආලෝකය නිරීක්ෂණය කරන්න. හරි. අලුත් ඡේදයකට යන්න. අලුත් ඡේදයකට යන්න. ක්‍රමයෙන් කාබන් කූරු ගණන වැඩි වෙන විට ක්‍රමයෙන් කාබන් කූරු ගණන වැඩි වෙන විට ක්‍රමයෙන් කාබන් කූරු ගණන වැඩි වෙන විට LED උපාංගයේ ආබන් කූරු ගන්න වැඩි වෙන විට LED උපාංගයේ LED උපාංගයේ ආලෝකයේ අඩුවන බව ආලෝකයේ අඩුවන බව අපට නිරීක්ෂණය කළ හැක ආලෝකයේ අඩුවන බව අපට නිරීක්ෂණය කළ හැක හරි ඊට පස්සේ තියෙන්නේ පුතේ ඒ රූප සටහනේ ඇටවුම වගේ තමයි විවිධ ප්‍රතිරෝධක දාලා ධාරාව අඩු වෙන බව නිරීක්ෂණය කරන්න. හරි? අඳින්න ඉඩ තියන්න 8.3 බිඳුව. 8.3 බිඳුව. හරි? ලෑස්තිද? සර් පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න. යුම්ඩක් හිටියා එන. හරි ලියමුද රූප සටහනේ ආකාරයට ඇටෝම සකස් කොට පළමු අවස්ථාවේදී AB capital AB AB ස්ථානයෙන් AB ස්ථානයෙන් ඕම් දෙකක ප්‍රතිරෝධකයක්ද 2යි ඕම් එහෙනම් 2යි මෙහෙම දාන්න පුළුවන් නැත්නම් O යන් අල්මයින් විදිහට 2 කියලා දාන්න පුළුවන් ओम देखक प्रतिरोधक देवन अवस्था ओम पाहक प्रतिरोधक ओम पाहक प्रतिरोधक तेवन अवस्था वेदी ओम दहायक प्रतिरोधक सर देवन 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 देखाई पहाई दहाय तेवन अवस्था वेदी ओम दहायक प्रतिरोधक योदा
ප්‍රතිරෝධකයක් යොදා බල්බයේ දීප්තිය නිරීක්ෂණය කරන්න බල්බේ දීප්තිය නිරීක්ෂණය කරන්න හරි අලුත් ඡේදයකට යනවා ක්‍රමයෙන් ප්‍රතිරෝධයේ අගය වැඩි වන විට ක්‍රමයෙන් ප්‍රතිරෝධයේ අගය වැඩි වන විට බල්බයේ දීප්තිය අඩුවන බව බල්බයේ දීප්තිය අඩුවන බව අපට නිරීක්ෂණය කළ හැක බල්බයේ දීප්තිය අඩුවන බව අපට නිරීක්ෂණය කළ හැක අපර නිරීක්ෂණය කළ හැක එනම් එනම් ප්‍රතිරෝධය වැඩිවීමේදී ධාරාව ගලා යාම අඩුය පල්ලෙහැක් කෙනෙක්ට දෙමු මේ පල්ලෙහැත් එක්ක දෙමු සෑ එනම් ප්‍රතිරෝධය මොකද පුතේ ප්‍රතිරෝධය වැඩි වීමේදී ධාරාව ගලා යාම අඩුය ධාරාව ගලා යාම අඩුය සියලි පුතේ එකසිය විසිහතර පිටුවේ උඩම ඡේදය කියවන්න පේරි දෙකක් තියෙන. පරිපථයක විද්‍යුත් ප්‍රතිරෝධය වැඩි වෙන විට ඒ තුළින් ගලන ධාරාව අඩුවන බව ඉහත නිරීක්ෂණය මගින් ඔබට පැහැදිලි වෙනු ඇත. තේරුණානේ ප්‍රතිරෝධය වැඩි වෙන කරන්ට් එකට යන්න බෑ. හරි. පුතේ ප්‍රතිරෝධක වර්ග කීපයක් තියෙනවා. ඕගොල්ලෑ මට්ටමට. තේරුණාද? ඕගොල්ලෑ මට්ටමට තව තියෙනවා. හරි. අභීත කියවන්න පුතේ 33 සෙවදින් හා පිටු 124 ස්ථිර ප්‍රතිරෝධක අගේ වෙනස් කරන හැකිය විචාර ප්‍රතිරෝධක අගේ වෙනස් කර හැකිය ආලෝක සංවේදී ප්‍රතිරෝධක ඒ මත වැඩෙන ආලෝක ප්‍රමාණය අනුව ප්‍රතිරෝධය වෙනස් වෙයි අන්න බලන්නකෝ හරි ස්ථිර ප්‍රතිරෝධක අගේ වෙනස් වෙන්නේ නැහැ මං හැබැයි මේ විචල ප්‍රතිරෝධක වල රූපේ කියලා දුන්නේ නැහැ වගේ මම මතක ගත්තා සංකේතය. ස්ථිර ප්‍රතිරෝධක කියලා දුන්නා. හරි. ස්ථිර ප්‍රතිරෝධක මේ වගේ කියලා කිව්වනේ මට මතකයි නිකන්. එක්කෝ මෙහෙම කියලා කිව්වනේ. මතකද? විචල ප්‍රතිරෝධක ඕන්නේ මෙහෙම. ඊතලයක් තියෙනවා මේක.
හරි ආලෝක සංවේදී ප්‍රතිරෝධක නම් කියලා දුන්නා කටින මතක නැහැ වැඩක් නැහැ කියලා දුන්නේ තෙල්ල බල්ලාට කියන්නේ मेलेस अपट देखा गाते है कि मेले सट अपट देखा गाते है कि ओह नहीं राहुल चेंज है तमाम यानी नार पार में का दाल नहीं मिलेगा मेले सट अपट देखा गाते है कि प्रतिरोधक वर्ग गणनाव की प्रतिरोधक वर्ग गणना की हरे पुते हो तीतुना टक्का लिए मुद तीतुना टक्का लिए मुद सर बाले मैंने ओ बेना पाठ के लिए मुद टक्का आला अजो मैंने इतनी वेग नहीं में सर विनाडी हाँ विनाडिया किंग विनाडिया सर ऐडे इवर है ओंगे हरी उते उतना थी ना रूपे हो प्रतिरोधक वाला संग अत्तरूपे अपनो करे मैं जाते तूने में अरे नेता मनारी मरूपटी का अरे आलवा निकल दिया ने लाभन से ती बाढ़ में उड़ करते हैं क्या
ඉවර කරාට පස්සේ ලබන සතිය දෙක session එකක් ඉඳ කියන්න බෑ. මම පටන් ගන්නවා 10. අනිත් පොතේ 10 පටන් ගන්න. එක්ක ඔය පොතේ 10 පටන් ගන්න අනිත් පොතේ 9 ගන්න. අපිට 11 විතරයි ඉතුරු. හරි. අපිට අංකෙ මොකද්ද තියෙන්නේ පුතේ? ඊළඟ අංකෙ මොකද්ද? 4. අන්න හරි. මොකද්ද? ආලෝක සංවේදී ප්‍රතිරෝධක. Light depend on resistors. නේ. මේකත් නෙමෙයි මේකත් නෙමෙයි මේක තමයි light dependent resistor. එයාගේ මතට වැටෙන ආලෝක ප්‍රමාණය අනුව එයාගේ ප්‍රතිරෝධියගේ මොකද වෙන්නේ පුතේ? වෙනස් වෙනවා. එයාගේ මතට වැටෙන ආලෝක ප්‍රමාණය අනුව එයාගේ ප්‍රතිරෝධියගේ වෙනස්. අපි දැන් කතා කළා එහෙම නේද? හරි? හරිද? ලියමුද? සබද LDR के ना दान कैपिटल लगूँ मैं। ओ नहीं कुछ। लिए। आलोक संवेदी प्रतिरोध का मातट्टा। आलोक संवेदी प्रतिरोध का मातट्टा। पता नहीं है वन। ආලෝක ප්‍රමාණය අනුව ආලෝක ප්‍රමාණය අනුව එහි ප්‍රතිරෝධී අගය වෙනස් වේ. ආලෝක ප්‍රමාණය අනුව එහි ප්‍රතිරෝධී අගය වෙනස් වේ. පුතේ ඔන්න දැන් මේක තමයි පුළුවන් අයිට විතරයි බල කරන්නේ. मुदलाली आलोक अत विवृत कर उत्साह මේ ඇමීටරේ ඕන්නේ ඒවෝ ඕන්නේ ඒවම කොට හරි තෝ ඔන්න දේවදි කියන ස්විච් එක ඕන්නේ වයර් දෙක මෙම ගාව තැගෙන පුතේ වයර් දෙක අමුණ තැගෙන ඊට පස්සේ පුතේ මිලියමීටර ඕන්නේ නෑනේ මිලියමීටරේ වෙනුවට ඕකෝ දෙන්න දාන්නේ මොකද්ද LED උපාංගය LED උපාංගය LED උපාංගය සම්බන්ධ කරන්නේ කොහමද ධනට ධන ඍණට ඍණ මතකයිනේ හරි ප්‍රතිරෝධක වලට එහෙම ප්‍රශ්නයක් නෑ ප්‍රතිරෝධකයට ධනට ධන ඍණට ඍණ එහෙම ප්‍රශ්න නැහැ තේරුණාද හරි හරි ඉතින් එතකොට අපි අද දවසේ ඉතින් වැඩ කටයුතු ඉවර කරමු මොකද ඒක ඇක්ටිවිටි එකකුත් එක්ක නදීන්නේ පරිස්සමින් ඉන්න ඕනේ තාම පරිපතන් ගන්න නම් බලාපොරොත්තු වෙන්නේ නැහැ භෞතික වශයෙන් හැබැයි ඉතින් මේ ප්‍රශ්නේ විසඳුනොත් අපි ඉක්මනට හැකි ඉක්මනට පටන් ගමු එතකොට අපිට ආයමාන කරන්න කරියපන්ති නේද හැමෝම පරිස්සමින් ඉන්න පුතේ එහෙනම් ආයුබෝවන් විචාරණයි ආයුබෝවන් සර් ආයුබෝවන් සර් ආයුබෝවන් සර්